ආයුබෝවන් කියලා පිළිගන්නවා ලංකා.com YouTube channel එකට. නැහැ අලුනේ මම අදත් ඔයාලට රැකියා අවස්ථා වීඩියෝ එකක් කරන් ආවා. ඔයාලා තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම channel එකට වීඩියෝ එකක් දාපු ගමන් දැනගන්න. එතනම තියෙන පුංචි bell icon එකත් active කරලා තියාගන්න. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න. අපි යමු වීඩියෝ එකට. කර්මාන්ත ශාලා එබැර්තු. බද්දේගම උනවටුන හිම දූව ගින්තොට හොරණ ගාල්ල මාතර පිළියන්දල යන ප්‍රදේශවල පිහිටි PVC බට ටිට්මාලු ෆ්ලයිවුඩ් පාවහන් තීන්ත බෝනික්කන් නෝල්ඩිස් නිෂ්පාදන ආයතනයන්හි ලේබල් ඇසුරුම් ගබඩා අංශවලට අවුරුදු 17ත් 48ත් අතර ගැහැණු පිරිමි පදවාගෙන දිනකට වැටුප රුපියල් 1000ත් 1500ත් අතර දින සති මාසික වැටුප යහළුවන් විවාහිකයන් කණ්ඩායම් එකම තැනකට ආහාර නවාතැන් පහසුකම් සමග පැමිණෙන දිනම රැකියාවට බදවා ගන්නවා කියලා තියෙනවා. වැඩි විස්තර දැනගන්න අමතන්න කියලා මෙන්න ෆෝන් නම්බර් එකක් දාලා දෙනවා යාළුවනේ 0777 20 25 122 කියන මේ ෆෝන් නම්බරේට වඩා කතා කරලා ඔයාට පුළුවන් වැඩි විස්තර දැනගන්න. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම channel එකට වීඩියෝ එකක් දාපු ගමන් දැනගන්න. එතනම තියෙන පුංචි bell icon එකක් තට්ටු කරන්න. තව යාළුවෙකුට දැනගන්න share කරන්න. එහෙනම් යාළුවනේ අපි තවත් වීඩියෝ එකක් හම්බෙමු. එතකන් ඔයාලට ජය වේවා.